කොරියාවේ තියෙන රසම කෑමක් කාලා බලන්න මම ගිහිල්ලා මේකේ නම කියන්නම්. එතකොට තමයි ඔයගොල්ලන්ට විශේෂය දැනෙන්නේ. ඒකේ තවත් දිගටම මේ වගේ වීඩියෝස් බලන්න මගේ YouTube channel එකට subscribe පාරක් දාලා bell icon එකට click එකක් දාන්න. එතකොට දිගටම මේ වගේ කොරියාවේ තියෙන ලස්සන තැන් ලස්සන රසවත් කෑම ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. channel එකට sub එකක් දෙන්න. එළියේදී ඔයගොල්ලෝ කියපු අර රසවත් කෑම මේකට අපි කියනවා Haejang-guk කියලා. මේක කොරියාවේ ගොඩක් ජනප්‍රිය කෑමක්. විශේෂයෙන් ලංකාවේ අය ආපු දවසේ ඉඳන් අන කෑම අතරින් ඔයගොල්ලෝ කන්න කැමතිම කෑම. මාස් ඒ වගේම තමයි මේක හදන්නේ කොරියාවේ තියෙන එළවලු, ඌරු මාස්, අටු මේවා දාලා සුප් එකක් වගේ හදන කෑම. අපි පොඩ්ඩක් බලමු මේක. मैं गुड़ा रसा ගොඩක් කෑවා ගොඩක් ඇත්තට මං කිව්වා වගේ ඉක්මනට වඩා රසට තිබ්බා අමතක කරන්න ඕනේ කෑම නම් Haejang-guk කොරියාවට ආවොත් අනිවාර්ය කාලයක්